හෙලෝ කොහොමද ඉතින්? අපි අද පොඩි ටෙස්ට් එකක් කරන්නයි යන්නේ. අපි අද ප්‍රශ්න 20ක් අහනවා. ඔයාලට තියෙන ඉංග්‍රීසි දැනුම උදව් කරගෙන උත්තර දෙන්න. හැම ප්‍රශ්නයටම උත්තර දෙන්න තප්පර 10කුත් දෙනවා. තෝරා ගන්න උත්තර 4කුත් දෙනවා. තප්පර 10 මදි වගේ නම් වීඩියෝ එක නවත්තලා කල්පනා කරලා බලලා උත්තර දෙන්නත් පුළුවන්. හැබැයි ඔන්න ඔබ මේ ටෙස්ට් එකට ගන්න ලකුණු ප්‍රමාණය නම් කමෙන්ට් කරලා අපිට කියන්න අමතක කරන්න එපා. ප්‍රශ්න 20යි ලකුණු 20යි ලකුණු 20න් කීයක් ඔබ ලබා ගන්නවද කියලා අනිවාර්යයෙන්ම අපිට කියන්න. හරි. අපි ඉක්මනින් යමු ප්‍රශ්න ටික බලන්න. අංක 1 ඉංග්‍රීසි කැපිටල් ලෙටර්ස් භාවිතා කරන අවස්ථාවක් වන්නේ. ඔන්න ඔබට පිළිතුරු ලබා දෙන්න තප්පර 10 දැන් ආරම්භ වෙනවා. මේකට පිළිතුර අංක 3 වාක්‍යයක මුල අකුර ලිවීමේදී. මේ ප්‍රශ්නය නම් එච්චර අමාරු එකක් නෙවෙයි කියලා අපි හිතනවා. ඊළඟ ප්‍රශ්න සියල්ලම අපි ලබා දෙන්නේ වාක්‍ය ඉංග්‍රීසි වාක්‍ය හිස්තැනක් සහිතව. හිස්තැනට සුදුසු වචනය තෝරන්නයි තියෙන්නේ. අංක 2 This is හිස්තැනක් passport මේකේ පිළිතුර his. This is his passport. අංක 3 those හිස්තැනක් beautiful flowers. මේකේ පිළිතුර are. These are beautiful flowers. ඊළඟට අංක 4 he is හිස්තැනක් powerful king. මේකට පිළිතුර he is a powerful king. ඊළඟ ප්‍රශ්නය අංක 5 this letter is හිස්තැනක් your friend. මේකට පිළිතුර වෙන්නේ from. This letter is from your friend විය යුතුයි. ඊළඟ ප්‍රශ්නය the bank is හිස්තැනක් the post office and bakery. මේ ප්‍රශ්නයට පිළිතුර වෙන්නේ between. The bank is between the post office and bakery. ඊළඟට අංක 7 ඒක නම් හරිම ලේසි ප්‍රශ්නයක්. she හිස්තැනක් hungry. මේකට උත්තරේ is විය යුතුයි. she is hungry. ඊළඟට අංක 8 පටන් ගනිද්දිම ඔන්න හිස්තැනක් තියෙනවා. හිස්තැනක් these vehicles. තව හිස්තැනක් තියෙනවා. මේ ප්‍රශ්නෙට හිස්තැන් දෙකක් තියෙනවා. මේ ප්‍රශ්නෙට පිළිතුර වෙන්නේ are සහ yours කියන එක. Are these vehicles yours? ඊට පස්සේ ඊළඟ එක කලින් අහුව ප්‍රශ්නයට පිළිතුර විදිහට දෙන්න ඕන වාක්‍ය තමයි මෙතන තියෙන්නේ. yours හිස්තැනක් are හිස්තැනක්.
මේකට පිළිතුර තියෙන්න ඕන they සහ mine කියන එක. Yes, they are mine. මේකේ ප්‍රශ්නය වුණේ are these vehicles yours? මේ වාහන ඔයාගේද? Yes, they are mine. ඔව් ඒවා මගේ කියලා තමයි මෙතන පිළිතුර දෙන්න ඕන. ප්‍රශ්නාංක 10. He is a member හිස්තනක් Galle Cricket Club. මේකට පිළිතුර වෙන්න ඕන of කියන එක. He is a member of Galle Cricket Club. ඊළඟට ප්‍රශ්නාංක 11. ඊළඟ ප්‍රශ්නය that man හිස්තනක් the meeting room is හිස්තනක් a German. මේ ප්‍රශ්නයට පිළිතුර වෙන්නේ in සහ not කියන වචන දෙක. That man in the meeting room is not a German. 12. හිස්තනක් the evening is good time to walk. මේකට පිළිතුර වෙන්න ඕන in. In the evening is good time to walk. ඊළඟට අංක 13. මේ ප්‍රශ්නයේ මුලින්ම තියෙන්නේ හිස්තනක්. ඊට පස්සේ his house is a park. මේ ප්‍රශ්නයට පිළිතුර beside his house is a park. ඊළඟ ප්‍රශ්නය හිස්තනක් car is හිස්තනක් expensive. මේ ප්‍රශ්නයට පිළිතුර වෙන්නේ her සහ not කියන වචන දෙක. Her car is not expensive. ඊළඟට ප්‍රශ්නාංක 15. හිස්තනක් sister is හිස්තනක් the classroom. මේ ප්‍රශ්නයට පිළිතුර වෙන්නේ my සහ in කියන වචන දෙක. My sister is in the classroom. ඊළඟ ප්‍රශ්නය is හිස්තනක් a cat. හරිම ලේසි ප්‍රශ්නයක්. මේකට පිළිතුර it. Is it a cat? ඌ පූසෙක්ද කියලා තමයි මෙතෙන්දී අහන්නේ. ඊළඟ ප්‍රශ්නය he is හිස්තනක් owner of this shop. මේ ප්‍රශ්නයට පිළිතුර the කියන එක. he is මේක the කියලා කියන්නේ නැහැ මෙතෙන්දී owner කියලා තියෙන නිසා he is the owner of this shop කියලා තමයි කියන්න ඕන. the කියලා තමයි මේ වචනය ශබ්ද කරන්න ඕන. ඊළඟ ප්‍රශ්නය the rate හිස්තනක් the dollar හිස්තනක් high. මේ ප්‍රශ්නයට පිළිතුර of සහ is. The rate of the dollar is high. මේක මේ දවස්වල නම් the rate of the dollar is very high කියලා කියන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය the songs හිස්තනක්
that movie හිස්තැනක් very meaningful. මේ ප්‍රශ්නයට උත්තරේ වෙන්නේ of සහ ආ කියන වචන දෙක. The songs of that movie are very meaningful. ඊළඟට අන්තිම ප්‍රශ්නය එක නම් හරිම ලේසි ප්‍රශ්නයක්. You හිස්තැනක් smart. මේ ප්‍රශ්නයට පිළිතුර වෙන්නේ you are smart. එහෙනම් ඔයාට ලකුණු 20න් කීයක් තියෙයිද කියලා මතක ඇතුව කමෙන්ට් කරන්න. තවත් මේ වගේ ටෙස්ට් එකකින් අපි නැවත හමු වෙමු. සුබ දවසක්. Thank you.